හැම දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඇන්තූරියම් එකතු කරන ඔයාලා වෙනුවෙන් ඔයාලට අද පැකේජ් එකක් නම් මේ ගෙනල්ලා තියෙන්නේ. පොඩ්ඩක් ඔයාලගේ ඇස් පිනවන්නට ලස්සන දර්ශනයක්. බලන්නකෝ. මේ වගේ ලස්සනට මෙයාලා වැස්සට හැඩ වෙලා තියෙන හැටි. වැස්සත් එක්ක මෙයාලට හරියට දිලීරත් එනවා ඒ වගේම. ඉතින් අපි ඉක්මනටම එයාලට ඒ අවශ්‍ය ප්‍රතිකර්ම ලබා දෙන්න ඕනේ. ගොඩක් වෙලාවට ගොඩක් අය බෝඩෝ මිශ්‍රණය පාවිච්චි කරනවා මේකට. මම ගොඩක් වෙලාවට මේ කොපර් එක තමයි පාවිච්චි කරන්නේ. ඒකට නම් ටිකක් මල් කොළ පොඩ්ඩක් අවලස්සන වෙනවා. මේ වගේ දුඹුරු පාට රතු පාට වගේ ස්වභාවයක් ගන්නවා. ඒ වුණාට ඒක මං හිතන්නේ මට නම් ඒක සාර්ථකයි මේ දිලීර මර්ධනය කරගන්න. ඉතින් ඔයාලත් පාවිච්චි කරලා බලන්න. CIC copper තමයි. ගොඩක් වෙලාවට ඒක හදන්න දෙයක් නැහැ. අපි කෙලින්ම අරගෙන ඒ දිය කරලා මේ වගේ ස්ප්‍රේ කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලත් අරගෙන බලන්න. මේ විදිහට මේ වැස්සත් එක්ක මෙයාලට හරි සරුවට මේ ගස් ටික හැදිලා තියෙනවා. හරිම ලස්සනයි ඒගොල්ලෝ. ඉතින් අපේ පැලතාවානට ආවොත් ඔයාලට මේ වගේ ලස්සන වර්ග වලින් පැල ගන්නට පුළුවන්. මල් සහිත ඒවා හෝ පැල වශයෙන් ගන්න පුළුවන්. අපි නැදුන්ගමුවේ තමයි, ගම්පහ නැදුන්ගමුවේ තමයි අපේ තවාන තියෙන්නේ. ඉතින් නැත්නම් 071 36 32 562 දුරකථන අංකයට කෝල් එකක් අරගෙන අපේ විස්තර අරගෙන ඔයාලට කුරියර් මගින් හෝ පැල ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් කැමති නම් අපිට කෝල් එකක් අරගෙන පැල ගැන දැනුවත් වෙලා පැල ගන්නට පුළුවන්. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා..